ආයිබෝන් ඔයාලට සුබ දවසක් කුසලා සිම්පල් ලයිෆ් එකට මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම අරන් ආවේ කොකිස් රෙසිපි එකක් ටිකක් වෙනස් එකක්. ඉතාමත්ම පෝෂණීයයි, ඒ වගේම ගොඩාක් රසයි. අමුතුම ටේස්ට් එකක් තියෙනවා. ඉතින් මේක දියවැඩියාව තියෙන අයට, ඒ වගේම ඇඟේ කොලෙස්ටරෝල් වැඩි අයට ඉතාමත්ම ගුණදායකයි. ඒ විතරක් නෙමෙයි ඕනම කෙනෙකුට මේ කොකිස් එක ඉතාමත්ම පෝෂ්‍යදායකයි. ඉතින් එන්නේ අපි බලමු දැන් මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ කොකිස් අපිට ඉතාමත්ම පෝෂ්‍යදායකව හෙල්දි විදිහට හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. සුදු ලුණු මම මේ විදිහට ගෙඩි දෙකක් ගත්තා. රතු ලුණුත් මේ ප්‍රමාණයෙන් ගත්තා. ඒ වගේම කරපිංච ටිකක් අරන් තියෙනවා. විශේෂයෙන්ම එකතු කරන දේ තමයි මුරුංගා කොළ. ඉතින් මුරුංගා කොළ මම වීඩියෝ වලින් ඔයාලට ගොඩක් මුරුංගා කොළ දාලා හදන කෑම වර්ග බීම වර්ග කරලා ඇති. ඉතින් ඒ වයින් මම කියලා දීලා තියෙනවා මේකේ පෝෂණීය ගුණයන්. ඉතින් මම ඉස්සෙල්ලාම රතු ලුණු සුදු ලුණු සුද්ධ කරගෙන ඇවිල්ලා සෝදගෙන කෑලි කපා ගත්තා. කරපිංච ටිකත් මේ විදිහට සූරලා දාගමු. කරපිංචා ඉතින් 3-4ක් දාගන්න වැඩි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. අපේ සිරුරේ මේදේ දහනය කරන්න ඉතාමත්ම හොඳයි කරපිංචා. ඒ වගේම තමයි සුදු ලුණු රතු ලුණුත් ඒ වගේ. ඉතින් ඊට පස්සේ මුරුංගා කොළ ටිකත් මේ විදිහට සූරලා දාගන්න ඕන. මුරුංගා කොළ කියන්නේ මේ සිරුරට අතිවිශාල ප්‍රමාණයක් ප්‍රෝටීන් ලබා දෙනවා. ඒ වගේම තමයි කැල්සියම්, යකඩ, විටමින් A, විටමින් D ලබා දෙන ඉතාමත්ම හොඳ ශාකමය දෙයක් තමයි මුරුංගා කොළ කියන්නේ. ඒ වගේම තමයි අපේ ශරීරයේ බර පාලනය කරන්න, කොලෙස්ටරෝල් අඩු කරන්න, සීනි මට්ටම අඩු කරන්න ඉතාමත්ම හොඳ කොළ වර්ගයක්. ඉතින් මම ඔයාලට ගොඩක් වීඩියෝ වලින් මුරුංගා කොළ වල මීට වඩා විස්තර පැහැදිලි කරලා දීලා තිනවා. මගේ channel එකට ගිහින් බලන්න පුළුවන්. පල්ලෙහා description එකෙන් ඔයාලට මේ වීඩියෝ වල link ටික දාන්නම් මම. පුළුවන් වෙලාවට ගිහින් බලන්න. ඉතින් මුරුංගා කොළ ටික මේ විදිහට මම සූරලා දාගත්තා. ඉතින් ඊට පස්සේ මම මේ අරන් තියෙන්නේ මීටි පොල් කිරිය කියන්නේ පළවෙනි සැරේ කිරි මම බ්ලෙන්ඩ් කරලා ගත්තේ. ඒකේ පළවෙනි සැරේ කිරි ටික තමයි මේ තියෙන්නේ. ඒකෙන් මම පීරිසි අඬු කෝප්පෙන් එකක් දාලා මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඒ හින්දා මම බ්ලෙන්ඩර් ජායකට මේ විදිහට දාගන්නවා. ඉතින් ඊටාත්ම රසට ගුණට හදාගන්න විදිහ තමයි මම ඔයාලට අද කියලා දෙන්නේ මේ කොකිස් එක. ඉතින් වතුර දාන්නතෝ මේ විදිහට පොල් කිරීමෙන් මේක බ්ලෙන්ඩ් කරගත්තාම අපිට ගොඩාක් රසට හදාගන්න පුළුවන්. ඉතින් මේක හොඳට පේස්ට් එකක් වෙන කෑල් නැති වෙන බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. දැන් හරි. ඊට පස්සේ මේකේ සාන්ද්‍රණය ටිකක් වැඩි. අපි කිරි චුට්ටක් දාලා අඩු කරගමු එක. කිරි අඬු කෝප්ප භාගයක් මම දාගත්තා. ඒක මම බ්ලෙන්ඩර් එකට දාලා ඒක ඊටු ටිකත් එක්කම එකතු කරලා මේකට දාගන්නවා. ඊට පස්සේ දාන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික තමයි ඊගාවට දාගන්නේ. මම සාමාන්‍යයෙන් කොකිස් හදනකොට දාන ටික තමයි ඊගාවට දාගන්න ඕනේ. විශේෂයෙන් තමයි මම අර ටික එකතු කරේ. අපේ සිරුරට ඉතාමත්ම හොඳ ගුණයක්, ඒ වගේම හොඳ රසක් ලැබෙනවා ඒව ටික දාගත්තම. කහ කුඩු තේ හැඳි කාලක් විතර දාගත්තා මම. ඊට පස්සේ රතු මිරිස් කුඩුත් මම දාගන්නවා තේ හැඳි එකමාරක් දෙකක් විතර. ඒක ඔයාලා කැමති නම් දාගන්න. මොකද සුදු ලුණු එතකොට අපේ කොළ වර්ගත් එක්ක ගොඩක් රසයි. මිරිස් කුඩු ටිකකුත් දාගත්තම. ඊට පස්සේ සූදුරු දාගත්ත තේ හැන්දා. ඉතින් සූදුරු කියන්නේ ඉතාමත්ම ගුණදායක දෙයක්. සූදුරු මම තේ හැන්දක් දාගත්තා. ඊට පස්සේ මම මේ දාගන්නේ ලුණු. ලුණු ටිකක් මේ විදිහට දාගෙන පස්සේ මදි වුණොත් ආයෙ දාගන්න පුළුවන් වැඩි වෙයි කියලා මම තේ හැඳි භාගයයි දාගත්තේ. ඊට පස්සේ හොඳට කලවම් කරන්න. ඉතින් ඔයාලට කියන්න ඕන ඔයාලා වෙජිටේරියන් අය නෙමෙයි නම් මේකට බිත්තරයක් දාගන්න. ඉතින් පෝෂණ ගුණයත් වැඩි. ඒ වගේම අපිට හදනකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව ගලව ගන්නත් පුළුවන් කොකිස් අච්චුවෙන්. ඉතින් මේක දැන් මේ විදිහට මික්ස් කරනවා. මම තාම පිටි දැම්මේ නැහැ මේකට. ඒ වුණාට අපි දාපු ද්‍රව්‍යත් එක්ක මේක ගොඩක් උකුවට තියෙනවා. අවශ්‍ය වෙලාවට දාගන්න කිරි තියෙනවා. මේක පිටි දැම්මොත් අනිවාර්යයෙන්ම ඝනකම වැඩි වෙනවා. මම පොල් කිරි ටික ඉතුරු ටික තියාගෙන ඉන්නේ. අවශ්‍ය වෙලාවට අපි ඒක දාගමු. ඉතින් මට පිටි ටික සූදානම් කරගන්න බැරි වුණා හලලා. ඒ හින්දා දැන් තමයි හලා ගන්න යන්නේ. මම පීරිසි අඬු කෝප්පෙන් 3ක් ගන්නවා හාල් පිටි. සුදු කැකුළු හාල් වල තෙත හාල් පිටි එක මේ තියෙන්නේ. මේකෙන් කප් 3ක් ගත්තා මම පීරිසි අඬු කෝප්පෙන්. ඒ කියන්නේ හාල් හුණ්ඩුවක විතර පිටි මේ තියෙන්නේ. ඊට පස්සේ මම මේක හලා ගන්නවා අර කිරි මිශ්‍රණයටම. ඉතින් ඔයාලා කලින් හලලා තියෙනවා නම් මෙහෙම හලන්න ඕන නැහැ. මට හලා ගන්න බැරි වෙච්ච හින්දා තමයි මෙහෙම හලාගන්නේ. ඊට පස්සේ මම පිටි ටික මේ විදිහට කලවම් කරගන්නවා. ඉතින් මේක ටිකක් ඝනකම බැටර් එකක්. ඒ හින්දා මම තව පොල් කිරි ටික දාලා මේක අවශ්‍ය පදමට හදා ගන්නවා.
ඉතින් මේ වෙලාවේ ඔයාලට ලුණු බලලා ලුණු මදි නම් චුට්ටක් එකතු කරගන්න. මටත් මදි වගේ තේරලා පොඩ්ඩක් දාගත්තා. ඉතින් ඔන්න දැන් අපේ අමාරු වැඩ ටික ඉවරයි. දැන් තියෙන්නේ බෙද ගන්න. ඉතින් මම ඔයාලට කොකිස් අච්චුව පදම් කරන වීඩියෝ එකක් කරලා ඇති. හරියටම අවුරුද්දකට කලින් ගිය අවුරුද්දේ අප්‍රේල් වල එදා පදම් කරලා හදාගත්ත කොකිස් අච්චුවෙන් තමයි අද මම හදන්න යන්නේ. මම තෙල් දාගත්ත තාච්චියක් ලිපේ තියලා. ඉතින් මේ වගේ පොඩි තාච්චියක් ගන්න නම් ඔයාලට හොඳයි. ලොකු තාච්චි වලට ගොඩාක් තෙල් යනවා. ඒ හින්දා ගැඹුරු පොඩි තාච්චියක් අරගන්න. ඊට පස්සේ ඉස්සෙල්ලම කොකිස් එක හදන්න කලින් මේ විදිහට කොකිස් අච්චුව ටිකක් රත් වෙන්න තියන තෙල් එක්කම මොකද අපි ගොඩ කාලෙකින් හැදුවේ නැති හින්දා අච්චුවෙන් ගැලවෙන්නේ නැතුව යයි. ඒ හින්දා මේ විදිහට අච්චුව පොඩ්ඩක් රත් වෙන්න තියන්න. ඊට පස්සේ තෙලුත් එක්කම අච්චුව රත් වුණාට පස්සේ ඔයාලට තේරෙනවා ටිකක් රස්නේ ගතියක් දැනෙනවා දුම් දානවා. ඊට පස්සේ මම කොකිස් හදාගන්න යන්නේ. ඉතින් මේක අපි සාමාන්‍ය විදිහට කොකිස් හදනවට වඩා කහ පාටට මෙන්නේ නැහැ. කොළ පාටට හුරු ගතියක් තමයි එන්නේ. මොකද අපි කොළ වර්ග ගොඩක් දැම්මනේ. ඒ හින්දා මේ විදිහට කොකිස් හදාගන්න. එදා මම හරියට හදාගත්ත කොකිස් අච්චුව මේ තියෙන්නේ. හොඳට ගැලවෙනවා පළවෙනි එකේ ඉඳන්ම. ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කොකිස් අච්චුව පදම් කරගන්න. එහෙම නැත්නම් බිත්තරයක් දාගන්න. වෙජිටේරියන් අයට නම් ඉතින් එහෙම කරන්න බෑ. ඉතින් ලා කොළ පාටට කොකිස් හදාගන්න පුළුවන්. ඒ වුණාට මේ කොළ පාට නැතුව යනවා කොකිස් අපිට අමුවෙන් කන්න බෑනේ. පොඩ්ඩක් බෙද ගන්න ඕනේ. එතකොට ටිකක් දුඹුරු පාටක් වගේ එනවා. මේ විදිහට කොකිස් හදාගන්න පුළුවන්. දැන් ඔයාලට මම පෙන්නපු ප්‍රමාණයට පිටි බැටර් එක හදාගන්න. හැමතිස්සෙම උකු පොල් කිරි ටිකක්ම අරගන්න. ඉතින් හොඳ උකු පොල් කිරි ටිකක් අරගත්තාම මම දාපු ද්‍රව්‍ය ටික දාලා ඊටාත්ම රසට ඒ වගේම පෝෂ්‍යදායකව මේ විදිහට කොකිස් හදාගන්න පුළුවන්. ඉතින් අපේ අම්මලා එහෙමනම් මේ කොකිස් එක අරගන්න කූරක් අරගන්නවා පෙර කොටුවක් හරි මොකක් හරි කපලා දිග එකක් සුද්ධ කරගන්නවා අඩි දෙකක් විතර එකක්. ඒකෙන් තමයි කොකිස් එක අරගන්නේ. ඉතින් මට ඒක අරගන්න බැරි වුණා. දැන් රැ වෙලා හින්දා ගන්න යන්නත් බෑ. මම මේ ගෑරුප්පකින් අරගන්නේ ටිකක් කරදරයි ඒක. ඔයාලා කොකිස් හදනකොට කූරක් අරගන්න මේ විදිහට තෙල් හැන්දට වඩා ඒක තමයි හරියන්නේ. ඉතින් මේ විදිහට බෙදගත්තම ලස්සනට තියෙනවා. ඔයාලට දැන් හදාගන්න පුළුවන් මේ විදිහට පෝෂණීය කොකිස් එක. දිය වැඩියාව කොලෙස්ටරෝල් තියෙන අයට විතරක් නෙමෙයි සාමාන්‍ය අයටත් ඉතාමත්ම ගුණයි මේක. මම මේ විදිහට බෙදගත්ත ටිකක් සම්පූර්ණයෙන් බෙද ගන්න හම්බුන්නේ නැහැ. ඔයාලට වීඩියෝ එක ගේන්න පරක් වෙයි කියලා. ඊටු ටික මම තිව්ව පස්සේ හදාගන්න කියලා ෆ්‍රිජ් එකේ දාලා. ඉතින් මේ විදිහට හදාගත්ත ටික තමයි මේ තියෙන්නේ. ගොඩාක් හදාගන්න පුළුවන්. මේ හැදුවා වගේ දෙගුණයක් විතර තව හදන්න තියෙනවා මට. ඉතින් ඔයාලත් හදලා බලන්න අලුත් අවුරුද්දේ ඉතාමත්ම පෝෂණීය කොකිස් රෙසිපි එකක් මම ගිය අවුරුද්දෙත් මේ විදිහේම කොකිස් රෙසිපි එකක් කරා වෙනස් විදිහ එකක්. ඉතින් නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිව්‍යක් ඔයාලට.